සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ නිලූස් රෙසිපි YouTube channel එක සමගයි. ඉතින් අදත් ආව අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාලට. ඉතින් අද මම ඔයාලට ගෙනාවේ vegetable chopsuey එකක් හදන විදිහ. එහෙනම් අපි බලමු vegetable chopsuey හදන්න අවශ්‍ය වෙන දේවල්. තලාගත්තු සුදු ලුණු බිග් දෙකක්, ලුණු කුඩු, තලාගත්තු ගම්බිරිස්, oyster sauce, දිය කරගත්තු කෝන් පිටි තේ හැන්දා, baby corn, leeks, රටලුණු, බෝංචි, carrot, ගෝවා, මාළු මිරිස්, button mushroom, අලගෙඩියක පෙති, vegetable stock සහ තෙල්. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ vegetable chopsuey හදන්න ඕන වෙන්නේ. එහෙනම් දැන් බලමු vegetable chopsuey හදන විදිහ. මුලින්ම pan එකකට තෙල් ටිකක් දාගෙන රත් කරගන්න ඕන. තෙල් ටික රත් වුණාට පස්සේ සුදු ලුණු දාගෙන පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕන. ඊට පස්සේ දාගන්නවා බෝංචි සහ අලපෙති. ඒ ටික දාගෙන විනාඩි 2ක් විතර ටෙම්පරාදු කරගන්න ඕනේ. ඊට පස්සේ දාගන්නවා leeks, රටලුණු, carrot දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ දාගන්නවා මාළු මිරිස්, ගෝවා, baby corn සහ button mushroom දාගෙන හොඳට කලවම් කරගන්න ඕන. ඊට පස්සේ දාගන්න ඕනේ ගම්බිරිස්, ලුණු කුඩු, සහ oyster sauce දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ vegetable stock කෝප්පයක් විතර දාගෙන vegetable ටික හොඳට තඹ ගන්න ඕනේ. මෙන්න මේ ගානට වතුර හිටිග හිඳීගෙන එනකොට දාගන්න ඕනේ දිය කරගත්තු කෝන් පිටි ටික. කෝන් පිටි ටික දාගත්තට පස්සේ විනාඩියක් විතර මේක උකු ගතියට එනකන් හදා ගන්න ඕනේ. මෙන්න මේ ගානට උකු ගතියට ආවට පස්සේ අපේ chopsuey එක ලෑස්ති. ඉතින් මෙන්න මේ විදිහට තමයි vegetable chopsuey එකක් හදාගන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න, මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එකක් subscribe කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.